සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් ඔයාලව මගේ YouTube channel එකකින් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මම ටික දවසකට කලින් කමෙන්ට් පෝස්ට් එකක් දැම්මා Python ඉගෙන ගන්න කැමති කට්ටිය කවුද කියලා. ඉතින් ඔයාලට පේනවා වොට් තියෙනවා 732ක්. ඉතින් ඒකේ 185ක්ම කැමති කියලා තමයි දාලා තියෙන්නේ. මේ වොට් 733 32. හොඳ අපි ඉන්නේ 33 උනේ. හරි. ඉතින් අපි අද කතා කරන්න යන්නේ කොහොමද මේ Python කියන එක පටන් ගන්න කියලා. ඉතින් මම අද මුලින්ම කියලා දෙන්න යන්නේ මේ Python install කරගන්න විදිහ. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම search කරගන්න Python කියලා search කරගන්න. search කරගත්තට පස්සේ ඔයාලා මේ ඉන්න මේක Python කියලා මෙන්න මේ විදිහට search කරගන්න. search කරගෙන ඊට පස්සේ ඔයාලා මෙතන මේ downloads කියන එකට යන්න. downloads කියන එකට ගිහිල්ලා මෙතන තියෙනවා download the last version for Windows කියලා. ඉතින් මේක ඔයාලා download කරගෙන install කරගන්න ඕන. මම install කරලා තියෙන මේක install කරගන්න. ඊට පස්සේ ඔයාලට තව එකක් ඕන වෙනවා. ඔයාලට ඕන වෙනවා මෙන්න මේ pycharm කියලා තියෙන මේක. ඉතින් ඔයාලා මේකත් install කරගන්න ඕන. pycharm community කියලා search කරගන්න. එහෙම නැත්නම් මම download links මේකේ දාලා තියන්නම්. මේ තියෙන්නේ මේකේ මේකෙන් යන්න මේ link එකෙන් මේකෙන් ගියට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට pycharm community edition was pycharm pro කියලා පෙන්නනවා. ඉතින් ඔයාලට පේනවා මෙතන pycharm community edition ඊට පස්සේ pycharm pro කියලා තියෙනවා. ඉතින් මේකේ ඔයාලට පේනවා මේ pycharm community edition එක free. එතකොට pycharm pro එක සල්ලි ගෙවලා ගන්න තියෙනවා. ඉතින් මේකේ දැන් python rust html අනිත් එකේ ඊට වඩා languages ගොඩක් තියෙනවා. ඉතින් අපිට ඕන වෙන්නේ Python විතරක් නිසා අපි දැනට මේක download කරගන්න ඕන. මේකත් ඔයාලා download කරලා install කරගන්න. ඉතින් ඊට පස්සේ වීඩියෝ එකෙන් මම හම්බෙන්නම් අපි mp3 ඒ කියන්නේ mp4 වීඩියෝ එක audio එකක් mp3 වලට හරවන පොඩි ප්‍රොජෙක්ට් එකක් හදනවා. ඉතින් අපි පොඩි ප්‍රොජෙක්ට් වලින් හදාගෙන වීඩියෝ සීරීස් එකක් ඉස්සරහට අරගෙන යනවා. ඉතින් channel එක subscribe කරලා තියාගන්න, bell icon එක click කරන්න මතක ඇතුව මගේ FB page එකත් එක්ක set වෙන්න. ඔයාලට සුබ දවසක්.